ඔයාගේ අද තියෙන මේ තත්ත්වය ඔයාගේ අනාගතය නෙවෙයි. ඔයා අද මේ කරන දේවල් තමයි ඔයාගේ ෆියුචර් එක වෙනස් කරන්නේ. අපි හැමෝටම ලොකු ලොකු හීන තියෙනවා. හොඳ ජොබ් එකක්, හොඳ ඉන්කම් එකක්, ලස්සන ජීවිතයක්. හැබැයි හීන මවන එක ලේසියි. හීනවලට වැඩ කරන එකයි අමාරු. බොහෝ වෙලාවට අපි හිතනවා මට වෙලාව නැහැ. අද මට ටයර්ඩ්. මං ෆේල් වෙයිද? ඒත් ඒ දේවල් ඔයාගේ හීනෙට වැදගත් නැහැ. වැදගත් එකම දේ ඔයා නවතිනවද නැත්තං දිගටම යනවද කියන එකයි. අද දවසෙන් පටන් ගන්න. ඔව්, මේ දැන්ම පොඩි පියවරක් හරි ඉදිරියට තියන්න. ඔයාගේ ෆියුචර් එක චේන්ජ් වෙන්නේ හෙට නෙවෙයි අද. So keep going, don't stop. ඔයා හිතනවට වඩා ඔයා හරිම ශක්තිමත්..